Hi, dear children. Today we are going to meet with another lesson. Today we are going to learn how to use has, have, had with a verb. දරුවනේ අද අපි ඉගෙන ගන්න උත්සාහ කරනවා has, have, had කියන උපකාරක ක්‍රියාපද කෙසේද ක්‍රියාපදයක් සමග භාවිතා කරන්න කියන එක. අපි බලමු කොහොමද has, have, had ක්‍රියාපදයක් එක්ක සම්බන්ධ වෙන්නේ සහ එහි අර්ථය මොකක්ද කියන එක. මේක විශේෂයෙන් වැදගත් වෙනවා අපේ 6, 7, 8 දරුවන්ට වගේම 9, 10, 11 දරුවන්ටත් වැදගත්. Dear children, first we will take the helping verb has. අපි මුලින්ම ගමු has කියන උපකාරක ක්‍රියාපදය. අපි කලින් පාඩමෙත් ඉගෙන ගත්තා has කියන උපකාරක ක්‍රියාපදේ නැත්නම් අපි කියමුකෝ word එකක් කියලා. වචනය ඒක වචනයි වර්තමාන කාලයි. ඔබ දැනටමත් ඒක අධ්‍යයනය කරලා තියෙනවා. දරුවනේ මේ has කියන උපකාරක ක්‍රියාපදය සමග ක්‍රියාපදයක් අපි පාවිච්චි කරනවා නම් ඒ ක්‍රියාපදය අනිවාර්යෙන්ම පූර්ව ක්‍රියාව බවට පත් වෙන්න ඕනේ. අපි ඉංග්‍රීසියෙන් කියනවා past participle verb එක කියලා. Dear children, let's see an example. අපි දැන් උදාහරණයක් දිහා හොඳට බලමු. දරුවනේ ඔයාලට පේනවා verbs කියලා මම ලියලා තියෙනවා. ඊට පල්ලෙහෙන් තියෙනවා go කියන ක්‍රියාපදයේ ස්වරූප පහක්. අපේ දරුවෝ මූලික වශයෙන් දැනගන්නට ඕනේ අපි භාවිතා කරන ඕනෑම ක්‍රියාපදයක ස්වරූප තියෙන්නේ 5යි. 1 go යනවා කියන ක්‍රියාපදයේ මූලික ස්වරූපය. වර්තමාන කාල මූලික ස්වරූපය go යනවා. goes කියලා කියන්නේ අපේ කුඩා දරුවෝ දන්නවා වර්තමාන කාල ඒක වචන ස්වරූපය. went go කියන ක්‍රියාපදයේ අතීත කාල ස්වරූපය. gone go කියන ක්‍රියාපදයේ පූර්ව ක්‍රියාව නැත්නම් past participle verb එක. going go කියන ක්‍රියාපදයේ ing form එක අපි මේකට කියනවා present participle කියලා. දරුවනේ මෙන්න මේ රූප පහ තමයි අපි භාවිතා කරන ඕනෑම ක්‍රියාපදයක තියෙන රූප පහ. මොනවද? ක්‍රියාපදයේ මූලික ස්වරූපය, වර්තමාන කාල මූලික ස්වරූපය, 2 වර්තමාන කාල ඒකවචන ස්වරූපය, ඊළඟට අතීත කාල ස්වරූපය, ඊළඟට පූර්ව ක්‍රියා ස්වරූපය, ඊළඟට ing නැත්තම් මිශ්‍ර ක්‍රියාව එහෙමත් නැත්තම් අපි කියනවා present participle ස්වරූපය. මෙන්න මේ ස්වරූප පහ තමයි අපි මම නැවතත් කියනවා ඕනෑම ක්‍රියාපදයක තියෙන රූප පහ. නැවතත් අපි කියමු බලන්න. ක්‍රියාපදයේ මූලික ස්වරූපය go. මේකට තව වචනයක් භාවිතා කරන්න පුළුවන් අපිට ක්‍රියාපදයක බහුවචන ස්වරූපය, මූලික ස්වරූපය. ඉංග්‍රීසියෙන් කියනවා මේකට stem එක කියලා. ඊළඟට goes තියෙනවා ක්‍රියාපදයක ඒකවචන ස්වරූපය, වර්තමාන කාල. ඊළඟට ක්‍රියාපදයේ බහුවචන ස්වරූපය went කියන එක. gone ක්‍රියාපදයේ පූර්ව ක්‍රියාව නැත්නම් past participle එක. going mean කියන ප්‍රත්‍ය එහෙමත් නැත්නම් present participle එක එහෙමත් නැත්නම් ing form එක. මෙන්න මේ රූප පහ තමයි දරුවනේ ඕනෑම ක්‍රියාපදයක තියෙන ස්වරූප පහ. එතකොට බලන්න ඒ ස්වරූප පහෙන් අපි has කියන helping verb එකත් එක්ක නැත්නම් උපකාරක ක්‍රියාපදයක් එක්ක මොන ක්‍රියාපදයේද භාවිතා කරලා තියෙන්නේ? අපි පාවිච්චි කරලා තියෙන්නේ has go කියලා නෙමෙයි. has goes කියලාත් නෙවෙයි. has went කියලාත් නෙවෙයි. අපි පාවිච්චි කරලා තියෙන්නේ has gone කියලා. අපි has going කියලා පාවිච්චි කරලත් නැහැ. එහෙමනම් අපේ දරුවෝ අවබෝධ කරගන්න මේ තියෙන ක්‍රියාපද ස්වරූප පහෙන් අපි has එක්ක භාවිතා කරන්නේ
ක්‍රියාපදයේ තියෙන පූර්ව ක්‍රියාව go කියන ක්‍රියාපදයේ පූර්ව ක්‍රියාව gone. ඒ නිසා මම උදාහරණ දීලා තිනවා she has gone home. ඇය ගෙදර ගිහිල්ලා තියෙනවා. he has gone home. ඔහු ගෙදර ගිහිල්ලා තියෙනවා. the boy has gone home. ළමයා නැත්නම් දරුවා ගෙදර ගිහිල්ලා තියෙනවා. මෙන්න මේක තමයි මෙහි අර්ථය බවට පත් වෙන්නේ. Dear children, now we'll take the next helping verb have. අපි දැන් ගමු ඊළඟ උපකාරක ක්‍රියාපදය have කියන එක. ඔබ දැන්ටමත් දන්නවා have කියන උපකාරක ක්‍රියාපදය අයිති වෙන්නේ වර්තමාන කාලයට present tense. ඒ වගේම මේක බහුවචන කර්තෘපද සමග පාවිච්චි කරනවා. have කියන උපකාරක ක්‍රියාපදය කොහොමද අපි ක්‍රියාපදයක් සමග පාවිච්චි කරන්නේ? අපේ දරුවෝ මතක තියාගන්න have කියන උපකාරක ක්‍රියාපදයක් අපි භාවිතා කරන්නේ අනිවාර්යෙන්ම පූර්ව ක්‍රියාව සමග. මේවත් නැත්තම් past participle verb දෙක සමග. Dear children, let's see the other example. අපි නැවත වාරයක් have කියන උපකාරක ක්‍රියාපදයේ සමග කොහොමද ක්‍රියාපදයක් පාවිච්චි වෙන්නේ කියලා බලමු. මම කලින් කිව්වා වගේම දරුවෝට පේනවා ඇති verbs කියලා මම අරගෙන තිනවා eat කියන ක්‍රියාපදය. ඒකෙත් ඔබට මම කලින් කිව්වා වගේම ක්‍රියාපද රූප පහයි තියෙන්නේ. මම ඒ රූප පහ ඔබට පැහැදිලිව දක්වලා තියෙනවා. eat කියන්නේ වර්තමාන කාල බහුවචන ස්වරූපය. eats කියලා කියන්නේ වර්තමාන කාල ඒකවචන ස්වරූපය. ate කියන්නේ අතීත කාල ස්වරූපය. eaten කියලා කියන්නේ පූර්ව ක්‍රියාව නැත්නම් past participle ස්වරූපය. eating කියලා කියන්නේ present participle එක නැත්නම් ing form එක. දැන් බලන්න මේ ක්‍රියාපද රූප පහෙන් මම have කියන වර්තමාන කාල බහුවචන උපකාරක ක්‍රියාපදයේ සමග භාවිතා කරලා තියෙන ක්‍රියාපදයේ දිහා. මම කියලා නැහැ they have eat කියලා. they have eats කියලා. they have ate කියලා. they have eating කියලා. මම පාවිච්චි කරලා තියෙන්නේ eaten කියන පූර්ව ක්‍රියාපදය. ඒ නිසා දරුවෝ මේකෙදිත් මතක තියාගන්න has එක වගේමයි have කියන උපකාරක ක්‍රියාපදයේදීත් අපි ක්‍රියාපදයක් පාවිච්චි කරනවා නම් අපි භාවිතා කරන්නේ past participle නැත්නම් පූර්ව ක්‍රියාපදය. දරුවනේ බලමු ඊළඟට had කියන උපකාරක ක්‍රියාපදයේ දිහා. had කියලා කියන්නේ past tense නැත්නම් අතීත කාල උපකාරක ක්‍රියාපදයක්. මේ උපකාරක ක්‍රියාපදය අර කලින් අපේ පාඩමෙන් කිව්වා වගේම ඕනෑම කර්තෘපදයක් සමග ඒ කියන්නේ ඒකවචන හෝ බහුවචන ඕනෑම කර්තෘපදයක් සමග භාවිතා කරන්න පුළුවන්. මේ had කියන උපකාරක ක්‍රියාපදය පෙර පරිදිමයි අපි ක්‍රියාපදයක් සමග භාවිතා කරනවා නම් ඒ ක්‍රියාපදය අනිවාර්යෙන්ම පූර්ව ක්‍රියාවක් වෙන්න ඕන නැත්නම් past participle verb එකක් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. ඒ නිසා අපි භාවිතා කළ යුතු වන්නේ ක්‍රියාපදයක් සමග භාවිතා කරනවා නම් had කියන උපකාරක ක්‍රියාපදය past participle verb එක නැත්නම් පූර්ව ක්‍රියාව. Dear children, let's move on to the next helping verb, that is had. අපි දරුවනේ බලමු ඊළඟ උපකාරක ක්‍රියාපදයේ දිහා. ඒක තමයි had කියලා කියන්නේ. කලින් කිව්වා වගේම ඔබට නැවතත් පේනවා verbs කීපයක් මම අරගෙන තියෙනවා. ඔබ දැන් දන්නවා ක්‍රියාපදයක රූප තියෙන්නේ පහයි කියන එක. මම මුලින්ම අරගෙන තියෙනවා sing ගායනා කරනවා කියන වර්තමාන කාල බහුවචන ක්‍රියාපදය. sings වර්තමාන කාල ඒකවචන ක්‍රියාපදය. sang අතීත කාල ක්‍රියාපදය. sung past participle එක නැත්නම් පූර්ව ක්‍රියාව. singing present participle නැත්නම් ing ස්වරූපය. ඔබට ඉතා පැහැදිලිව පේනවා දරුවනේ මම had කියන උපකාරක ක්‍රියාපදයේ සමග මං නැවත කිව්වා හා සමානවම භාවිතා කරලා තියෙන්නේ sung කියන past participle නැත්නම් පූර්ව ක්‍රියාව මේ had කියන උපකාරක ක්‍රියාපදයේ සමග. ඒ නිසා හැම වෙලෙම මතක තියාගන්න අපි has කියන have කියන had කියන මේ උපකාරක ක්‍රියාපද තුනම සමග භාෂාවේ භාවිතා කරන්නේ past participle නැත්නම් පූර්ව ක්‍රියා ස්වරූපය කියන එක.
Dear children, I have given you a supportive 5 shapes of the verbs. You can analyze it, you can study it, and you can take some advantage out of this. දරුවනේ මම ඔබගේ වැඩිදුර අධ්‍යයනය සඳහා ක්‍රියාපද කිහිපයක් තෝරාගෙන ඒ ක්‍රියාපද කිහිපය අර මං කලින් කිව්වා හා සමානවම මූලික ක්‍රියාපද රූප 5ට වෙන් කරලා තියෙනවා. ඒ නිසා ඔබ අධ්‍යයනය කරන්න මේක මං හිතන්නේ කුඩා දරුවන්ට පවා මේක අධ්‍යයනය කරගන්නට පුළුවන්. මොකද අපිට එදිනෙදා මුණ ගැසෙන ක්‍රියාපද තමයි මම මෙහිදී භාවිතා කරලා තියෙන්නේ. අපි පොඩ්ඩක් බලමු මොනවද ඒ ස්වරූප ටික කියලා. පළවෙනියෙන්ම තියෙනවා present tense plural නැත්නම් වර්තමාන කාල බහුවචන ස්වරූපය. දෙවෙනි කොටුවේ තියෙනවා present singular නැත්නම් වර්තමාන කාල ඒකවචන ස්වරූපය. තුන්වෙනි කොටුවේ තියෙනවා past tense නැත්නම් අතීත කාල ස්වරූපය. හතරවෙනි කොටුවේ තියෙනවා present participle නැත්නම් ing ස්වරූපය. පස්වෙනි කොටුවේ තියෙනවා past participle නැත්නම් පූර්ව ක්‍රියා ස්වරූපය. එතකොට අපේ දරුවෝ දැන් අවබෝධයක් තියෙනට ඕනේ අපි has, have, had කියන උපකාරක ක්‍රියාපද සමග ක්‍රියාපදයක් භාවිතා කරනවා නම් අපි අනිවාර්යෙන්ම past participle නැත්නම් පූර්ව ක්‍රියා ස්වරූපය තමයි භාවිතා කරන්නේ. එහිදී has, have කියන උපකාරක ක්‍රියාපදයේ සමග verb එකක් භාවිතා කරනකොට යම්කිසි ක්‍රියාවක් කරලා තියෙනවා කියන අර්ථයත් had කියන උපකාරක ක්‍රියාපදයේ සමග verb එකක් පාවිච්චි කරනකොට යම්කිසි ක්‍රියාවක් කරලා තිබුණා කියන අර්ථයත් පැහැදිලි වෙන බව අපේ දරුවෝ මතක තියාගන්න ඕනේ. Okay dear children, let's meet with another lesson. Have a nice time.